අපේ පාසලට හරිම විශේෂ දවස් ටිකක් නේද? ඔව් කවීෂා. ඉතින් 2026 වසරේ ඔන්න මෙවරත් අපේ දේසිංපුර මහා විද්‍යාලය මහා පොසොන් පෙරහැරක් සූදානම් කරලා තියෙනවා. ඒ වගේම තමා අපේ සංස්කෘතික අංගය රැකගනිමින් ඒ වගේම අපේ රටේ අනන්‍යතාවය පෙන්නුම කරන විදිහට තමයි මෙන්න මේ පොසොන් පෙරහැර සංවිධානය කරලා තියෙන්නේ. බොහෝ ජනයාගේ හිත සුව පිණිස එන්න ලෝකය එන්න. මහන්සි පෙරහැරක් කිව්ව ගමන් අපිට මතක් වෙන්නේ මහනුවර පෙරහැර, කතරගම පෙරහැරනේ. ඒත් පොළොන්නරුව මැදිරිගිරිය කිව්ව ගමන් අපිට මතක් වෙන්නේ දියසෙන්පුර මහා විද්‍යාලයේ පවත්වන පොසොන් මහා පෙරහැර. ඔව් කවීෂා. ඉතින් ඔන්න මේ පාර පොසොන් පෙරහැර ගිය පාරටත් වඩා වෙනස් විදිහකින් තමා කරන්න සූදානම් කරලා තියෙන්නේ. ඒ වගේම තමා ඔයාලා හැමෝටම මහා විද්‍යාලය පවත්වන මහා පොසොන් පෙරහැර YouTube, Facebook කියන නාලිකා ඔස්සේ නරඹන්න අවස්ථාව අපේ දියස මාධ්‍ය ඒකකයේ සහෝදර සහෝදරියන් අවස්ථාව ලබලා දීලා තියෙනවා. ඉතින් ඔන්න මෙවර පවත්වන අපේ මහා පොසොන් පෙරහැර ඔබ සියලු දෙනාටම නරඹන්න අපි බැඳි සිතින් ආරාධනා කරමු. सबके।